ඔයත් රිලේෂන්ෂිප්ස් වල දිගින් දිගටම පීඩා විඳිනවද? ඔයාට දැනෙනවද ඔයාට හොඳ රිලේෂන්ෂිප් එකක් කන්ටිනියු කරන්න තේරෙන්නේ නැහැ වගේ දෙයක්. ඇත්තටම සමහර පුද්ගලයන් තමන්ගේ මේ රිලේෂන්ෂිප්ස් වල දිගින් දිගටම පීඩා විඳින්නේ රිලේෂන්ෂිප් එකේ දැන් තියෙන ප්‍රශ්න නිසා නෙවෙයි. චයිල්ඩ්හුඩ් එක නිසා. හයි. ඔයා දන්නවද? චයිල්ඩ්හුඩ් ට්‍රෝමා කියන දේවල් කෙනෙක්ගේ ජීවිතයට කොයිතරම් අහිතකර බලපෑමක් ඇති කරලා තියෙනවද කියලා අපිට දකින්න පුළුවන් ප්‍රධාන අවස්ථාවක් තමයි එයාගේ රිලේෂන්ෂිප්ස්. මොකද මේ රිලේෂන්ෂිප්ස් වලදී තමයි ඒ පුද්ගලයාගේ තියෙන ඒ සයිකොලොජිකල් වුන්ඩ්ස් එහෙම නැත්නම් ඒ ට්‍රෝමා බොහෝ සෙයින් ට්‍රිගර් වෙන්නේ. හිතන්න කෙනෙක් තමන්ගේ ළමා කාලයේදී විවිධ ට්‍රොමැටික් දේවල් වලට මුහුණ දෙනවා. එක්කෝ ෆිසිකල් ඇබියුස් වීම, එහෙම නැත්නම් ඉමෝෂනල් ඇබියුස් වීම, එහෙම නැත්නම් සෙක්ෂුවල් ඇබියුස් වීම, එහෙම නැත්නම් ඉමෝෂනලි අන්අවේලබල් පේරන්ට්ස්ලා තමයි ඉන්නේ කියන්නේ ඉමෝෂන්ස් එක්ස්ප්‍රෙස් කරන්නෙත් නැහැ. ළමයාගේ ඉමෝෂන්ස් වලට හරියට රෙස්පොන්ඩ් කරන්නෙත් නැහැ. එහෙම නැත්නම් අම්මා හෝ තාත්තා මොනවා හරි දෙයකට ඇඩික්ට් වෙලා එහෙම නැත්නම් අම්මා හරි තාත්තාට හරි මොනවා හරි තදබල මානසික රෝගයක් තියෙනවා. ඒ වගේම එහෙම නැත්නම් ඩොමෙස්ටික් වයලන්ස් තත්ත්වයන් ගෙදර ඇතුලේ තියෙනවා. මෙන්න මේ වගේ ට්‍රොමැටික් දේවල් මැදනම් ළමයෙක් තමන්ගේ ළමා කාලය තුල ගොඩ නැගෙන්නේ එයා තමන් ගැන හිතන විදිහ, අනිත් මිනිස්සු ගැන හිතන විදිහ, ආදරය ගැන හිතන විදිහ, විශ්වාසය ගැන හිතන විදිහ, මේ සමස්ත ලෝකය ගැනම හිතන විදිහ කෙරෙහි අහිතකර බලපෑම් ඇති වෙනවා. සයිකොලොජිකලි කියනවා ඒ තමන් ගැන, අනිත් මිනිස්සු ගැන, පුද්ගල සම්බන්ධතා ගැන ඩිස්ටෝර්ටඩ් බිලීෆ්ස් තමයි පුද්ගලයා තුළ ගොඩනැගෙන්නේ. ඉතින් මම මේ අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ චයිල්ඩ්හුඩ් ට්‍රෝමා නිසා වැඩිහිටි කාලයේදී ගොඩනගා ගන්න රිලේෂන්ෂිප්ස් වල ගැටලු ඇති වෙන්න. එහෙම නැත්නම් ඒ රිලේෂන්ෂිප්ස් අපිට හරියට පවත්වාගෙන යන්න බැරි වෙන්න බලපාන හේතුන් 7ක් තමයි මම මේ අද වීඩියෝ එකෙන් කියන්න යන්නේ. මේවා ඇත්තටම විවිධ පැටර්න්ස්. අපි මේවට කියනවා මැල්ඇඩැප්ටිව් පැටර්න්ස් කියලා. බලන්න මේ වීඩියෝ එක බලන ඔයත් රිලේෂන්ෂිප්ස් වල දිගින් දිගටම පීඩා විඳිනවා නම් රිලේෂන්ෂිප්ස් දිගින් දිගටම ෆේල් වෙනවා නම් සමහර විට මම මේ කතා කරන පැටර්න්ස් වලින් එකක් හෝ කිහිපයක් ඔයා තුලත් ඇති. චයිල්ඩ්හුඩ් ට්‍රෝමා නිසා තමන් වැඩිහිටි කාලයේදී ගොඩනගා ගන්න රිලේෂන්ෂිප්ස් වල ගැටලු ඇති වෙන්න බලපාන පළවෙනි හේතු කාරණය එහෙම නැත්නම් පළවෙනි පැටර්න් එක තමයි මේ fear of abandonment කියන එක. දැන් අපි ඕනම කෙනෙක්ට තමන් ඉන්න රිලේෂන්ෂිප් එක තුලදී තමන්ගේ පාර්ට්නර් නැති වෙයිද කියලා යම් බියක්, පාර්ට්නර්ව ඕන කියලා ලොකු උනන්දුවක් ඇති වෙන්න පුළුවන්. ඒක හරිම සාමාන්‍ය දෙයක්. නමුත් මේ fear of abandonment කියන්නේ පුද්ගලයා තුළ අතාර්කික සිතුවිලි, අතාර්කික විශ්වාසයන් ගොඩනගෙනවා මේ රිලේෂන්ෂිප් එක නතර වෙයි. මෙයා මාව දාලා යයි. එහෙම වුණොත් මං තනි වෙනවායි. තනි වෙනවා කියන එක හරිම අමාරුයි මට. මෙන්න මේ විදිහ සිතුවිලි දාමයක් පුද්ගලයා තුළ ගොඩනගෙනවා. හිතන්න රිලේෂන්ෂිප් එක තුල පොඩි ප්‍රශ්නයක් වෙනවා කියලා. එහෙම නැත්නම් තමන්ගේ පාර්ට්නර්ගේ බිහේවියර් එකේ පොඩි වෙනසක් වෙනවා. පොඩ්ඩක් එක්ක පාර්ට්නර්ට මහන්සි නිසා එයා වැඩි අර එනර්ජටික් විදියට කතා කරන්නේ මෙන්න මේ වගේ පොඩි දෙයකදී මේ fear of abandonment තියෙන පුද්ගලයා හිතන්නේ මගේ පාර්ට්නර්ට දැන් මාව ඕනේ නැහැ. එයා මේක නතර කරන්න යන්නේ. මේ රිලේෂන්ෂිප් එක දැන් ඉවර වෙනවා. එහෙම වුණොත් මං තනි වෙනවා. තනි වෙනවා කියන්නේ මට ගොඩක් ඒක ආයේ පේන්ෆුල් වෙනවා. මෙන්න මේ වගේ තත්වයකට තමයි මේ fear of abandonment කියලා කියන්නේ. ඉතින් මේ fear of abandonment තත්වයක් නිසා පුද්ගලයා නිතරම overthink කරනවා. වෙන්න පුළුවන් නරකම දේවල් ගැන අර catastrophic thinking pattern එකක් තමයි තියෙන්නේ. ඒ වගේම අනිත් වැදගත්ම දේ මේ නිතරම reassurance එකක් බලාපොරොත්තු වෙනවා. ඒ කියන්නේ ඔයා මාව දාලා යන්නේ නැහැ නේද? ඔයා මාත් එක්ක හැමදාම ඉන්නව නේද? මේ ඔයා මේක දිගටම කන්ටිනියු කරනවා නේද? ඔයාට මාත් එක්ක කිසි ප්‍රශ්නයක් නැහැ නේද කියලා නිතරම මේ රිලේෂන්ෂිප් එක නතර වෙන්නේ නැහැ කියන එකට රියෂුරන්ස් එකක් බලාපොරොත්තු වෙනවා. මේකේ තවත් නරකම දෙයක් කියන්නද? ඒ තමයි මේ fear of abandonment තත්ත්වයේ තියෙන පුද්ගලයා මේ රිලේෂන්ෂිප් එක ටෙස්ට් කරනවා. ටෙස්ට් කරන්නේ මොකක් හරි ප්‍රශ්නයක් ඇති කරනවා බලනවා මේ පාර්ට්නර්
ප්‍රශ්නයක් වුණාමත් ඉන්නවද? ඇයි මෙයාගේ ඔළුවේ තියෙන්නේ අර දාලයයි කියන එකනේ. ඉතින් මෙයා බලනවා ටෙස්ට් කරලා. මේක තවදුරටත් එහාට ගිහින් රිලේෂන්ෂිප් එකේ ප්‍රශ්නයක් වුණාම මෙයා ඉක්මනින් අයින් වෙනවා. හේතුව අර පාර්ට්නර් මෙයා දාලා යනවා කියන එක වෙන්නේ නෑනේ එතකොට. මෙයානේ රිලේෂන්ෂිප් එකෙන් අයින් වෙන්නේ. ඉතින් මෙන්න මේ fear of abandonment කියන දේ නිසා වැඩිහිටි කාලයේදී ගොඩනගා ගන්න රිලේෂන්ෂිප්ස් බොහෝ සෙයින් ගැටලුකාරී තත්ත්වයන් වලට ලක් වෙනවා. දෙවැනි කාරණය ඒ තමයි පාර්ට්නර්ව ට්‍රස්ට් කරන්න අමාරුයි. ඒ කියන්නේ මේ පාර්ට්නර් වැරදි දේවල් කරනවා හරි ඒ විශ්වාසය බිඳ වැටෙන දේවල් කරනවා හරි එහෙම නිසා නෙවෙයි. සමහර විට Tamanට ඉන්න පාර්ට්නර් හරිම හෙල්දි පුද්ගලයෙක්. එයා හොඳට කමියුනිකේට් කරනවා, හරිම ලෝයල්, හරිම සපෝටිව්. එහෙම පාර්ට්නර් කෙනෙක්. හැබැයි මේ චයිල්ඩ්හුඩ් ට්‍රෝමා වලට ලක් වෙලා තියෙන කෙනාට එයාව ට්‍රස්ට් කරන්න අමාරුයි. කොච්චර හොඳට හිටියත් එයාට හිතෙන්නේ නොහරි නරක දෙයක් වෙයි. මෙයා මෙහෙම හිටියට බොරුවක් කරනවා. මෙයා මෙහෙම හිටියට අනිවාර්යෙන් මොනවා හරි දෙයක් හංගනවා. බලන්නකො මට කොයි වෙලේ හරි මොනවා හරි දෙයක් අහුවේ. අන්න ඒ විදිහට අර අවිශ්වාසජනක දේවල් මෙහෙම නැත්තම් මේ ඉන්සෙකියුරිටිස් හා සම්බන්ධ දේවල්මයි එයා හිතන්නේ. ඉතින් මේ නිසා තමන්ගේ පාර්ට්නර් කොයිතරම් ලෝයල් විදිහට ඉන්න කෙනෙක් වුණත් මේ චයිල්ඩ්හුඩ් ට්‍රෝමා නිසා ඒ වගේ ඇති වෙලා තියෙන අහිතකර බලපෑම නිසා තමන්ගේ පාර්ට්නර්ව නිදහසේ විශ්වාස කරන්න අපහසු තත්ත්වයක් ඇති වෙනවා. ඉතින් මේ නිසා රිලේෂන්ෂිප් එක තුළ විවිධ ගැටලු ඇති වෙනවා. තුන්වෙනි කාරණය ඒ තමයි චයිල්ඩ්හුඩ් ට්‍රෝමා නිසා පීඩා විඳලා තියෙන සමහර පුද්ගලයින් තමන්ගේ රිලේෂන්ෂිප් එක තුළදී මේ people pleasing කියන තත්වයකට යොමු වෙනවා. ඒ කියන්නේ තමන්ගේ අවශ්‍යතාවයන්, තමන් කැමති දේවල් මේ දේවල් සමහර විට කැප කරගෙන පවා තමන් අකමැති දේවල් පවා කරනවා තමන්ගේ පාර්ට්නර්ව තියාගෙන ඉන්න. ඒ කියන්නේ අවශ්‍ය තැන්වලදී නෑ කියන්න, බෑ කියන්න මේගොල්ලන් පැකිලෙනවා. මේගොල්ලන් හරිම බයයි රිලේෂන්ෂිප් එක තුල ප්‍රශ්නයක් ඇති වෙනවට. ඒ වගේම තමයි මේගොල්ලන් උත්සාහ කරනවා තමන්ගේ පාර්ට්නර් වෙනුවෙන් පුළුවන් උපරිම දේවල් කරලා කොහොම හරි පාර්ට්නර්ව රඳව ගන්න. සමහර විට තමන් අකමැති දේවල් පවා කරලා එහෙම නැත්නම් තමන්ගේ තියෙන වැඩ ඔක්කොම අයින් කරලා පාර්ට්නර්ගේ දේවල් කරලා එයා හිතනවා මම මේ විදිහට ගොඩාක් දේවල් කළාම මං ගැන වටිනාකමක් දැනිලා පාර්ට්නර් මාත් එක්ක ඉඳී කියලා. කියන්නේ මෙතනදී අර තමන්ගේ අවශ්‍යතාවයන් වෙනුවෙන් පෙනී ඉන්න අවශ්‍ය විදිහට බවුන්ඩරීස් තියාගෙන යන්න මේ පුද්ගලයින්ට නොහැකි වෙනවා. ඉතින් මෙන්න මේ people pleasing තත්ත්වය නිසා මේ පුද්ගලයින් රිලේෂන්ෂිප් එක තුළ බොහෝ සෙයින් පීඩාවට ලක් වෙනවා. හතරවෙනි කාරණය තමයි trauma reenactment. අපි මේකට කියනවා මේ attraction to familiar but unhealthy dynamics. මේක ඇත්තටම ගොඩක් නරක තත්ත්වයක්. මේකෙදි සිද්ධ වෙන්නේ මම සිම්ප්ලි ඔයගලන්ට එක්ස්ප්ලেইন කරන්නම්. දැන් ළමා කාලයේදී විවිධ childhood trauma නිසා පීඩාවට පත් වුණ අයට මේ relationships ගැන අර positive experience නෑනේ. කියන්නේ හොඳ ආදරයක්, peaceful relationship එකක්, peaceful family එකක්, අර respect කිරීමක්, trust කියන දේ ගැන අර මේ ඒ වගේ positive experience නෑ. healthy relationship එකක් කියන්නේ කොයි වගේ දෙයක්ද කියන ඒ අවබෝධය නෑ. ඒගොල්ලන්ගේ nervous system එක හුරු වෙලා තියෙන්නේ අර survival mode එකක ඉන්න. survive වෙවි ඉන්න relationships වලට තමයි ඒගොල්ලන් හුරු වෙලා තියෙන්නේ. ඉතින් adulthood එකට ආවම, වැඩිහිටි කාලයට ආවම සමහර අයට සිද්ධ වෙන්නේ ඒගොල්ලන්ට healthy relationship එකක ඉන්න බෑ. ඒගොල්ලන් try කරන්නේ, ඒගොල්ලන් පවත්වාගෙන යන උත්සාහ දරන්නේ toxic relationships. හිතමු healthy relationship එකකට ගියා කියලා. ඒ peace එක එහෙම නැත්නම් අර නිදහස් බව ඒගොල්ලන්ට comfortable නෑ. නිකම් මොන හරි මිස් වෙනවා වගේ. එහෙම නැත්නම් මොන හරි ප්‍රශ්නයක් වගේ දෙයක් දැනෙනවා. හිතන්න toxic relationship එකකට යනවා කියලා අන්න ලොකු excitement එකක් දැනෙනවා. ඒ toxic relationship එක හුරුයි වගේ දැනෙනවා. toxic relationship එක familiar වගේ දැනෙනවා. toxic relationship එක මේක තමයි මට හොඳම දේ වගේ දැනෙනවා. ඉතින් ඒ toxic relationship එක continue කරන්න
ලොකු එෆර්ට් එකක් දරනවා. ඉතින් මේකට මේ trauma reenactment කියලා කියනවා. මේ childhood trauma නිසා පීඩා විඳපු සමහර අය තුල මෙන්න මේ pattern එකත් දකින්න තියෙනවා. පස්වෙනි unhealthy pattern එක ඒ තමයි emotional shutdown හෝ avoidance. ඒ කියන්නේ දැන් සමහර පුද්ගලයන් තමන්ගේ ළමා කාලයේදී සිද්ධ වෙන ඒ traumatic දේවල් නිසා විශේෂයෙන්ම ඔය මේ emotionally දිගින් දිගටම neglect වෙලා තියෙන කලයින් තුල ගොඩ නැගෙනවා යම් සිතුවිලි දාමයක්. ඒගොල්ලන් හිතනවා මේ ඉමෝෂනල් වෙනවා කියන එක හරිම හර්ට් වෙන දෙයක්. එහෙම ඉමෝෂනල් වෙන්න හොඳ නැහැ. ඉමෝෂනල් වුණොත් මට හර්ට් වෙනවා. එහෙම ඉමෝෂනල් වෙන තැන් වලින් මම අයින් වෙන්න ඕන. ඉමෝෂන්ස් එක්ස්ප්‍රෙස් කරන්න හොඳ නැහැ. ඔන්න ඔය වගේ දෙයක්. ඉතින් මේක රිලේෂන්ෂිප්ස් වලට ආවට පස්සේ ඒගොල්ලන්ට ඉමෝෂන්ස් එක්ස්ප්‍රෙස් කරන්න තේරෙන්නෙත් නැහැ. සහ අර හිතමු තමන්ගේ පාර්ට්නර් එයා වල්නරබල් වෙනවා කියලා. එහෙම නැත්නම් පාර්ට්නර් ඉමෝෂන්ස් එක්ස්ප්‍රෙස් කරනවා. එහෙම තැන්වලදී මේගොල්ලන් නම් වෙනවා. හේතුව මේගොල්ලන්ගේ ඔළුවේ තියෙන්නේ ඉමෝෂනල් වුණොත් හර්ට් වෙන්න පුළුවන්. ඉමෝෂන්ස් වලට ඉඩ දුන්නොත් හර්ට් වෙන්න පුළුවන්. ඉතින් මේගොල්ලන් නම් වෙනවා. මේගොල්ලන්ට තේරෙන්නේ නැහැ එහෙම තැනකදී කොහොමද රෙස්පොන්ඩ් කරන්න ඕන කියලා. එක්සැම්පල් එකක් විදිහට හිතමු පාර්ට්නර් මොකක් හරි ප්‍රශ්නයක් නිසා අඬනවා. හරිද? මෙයාට ඒකට ගැළපෙන විදිහට රෙස්පොන්ඩ් කරන්න තේරෙන්නේ නිකන් නම් වෙලා වගේ. සමහර වෙලාවට කියන්නේ මේ ගලක් වගේ ඉන්නවා කියලා. අන්න ඒ වගේ තත්ත්වයක් ඇති වෙනවා. මේකට කියනවා emotional shutdown හෝ avoidance කියලා. ඊළඟ unhealthy relationship pattern එක තමයි මේ childhood trauma නිසා පීඩා විඳපු සමහර අය මේ relationship sabotage කරනවා. ඒ කියන්නේ ඒගොල්ලන් හිතනවා මේ හොඳ relationship එකකට තමන් සුදුසු නැහැ. එම healthy relationship එකක් ඩිසර්ව් කරන කෙනෙක් නෙවෙයි මම. මම එහෙම එකකට එහෙම සුදුසු කෙනෙක් නෙවෙයි. මොකද මම එහෙම එකක් කරන්න දන්නේ නැහැ. මට එහෙම හොඳ ආදරයක් ලැබෙන්නේ නැහැ. අන්න ඔය වගේ විශ්වාසයන් මේගොල්ලන් තුල තියෙනවා. ඒ වගේම මේ self sabotage තත්වයේදී හිතමු ආදරය ලැබෙන එක මේගොල්ලන්ට ගන්න තේරෙන්නේ නැහැ. දැන් අපි හිතන්නේ ආදරය කරන්න තේරෙන්නේ නැහැ කියලානේ. හැමතැනකදීම ඕක නෙවෙයි. සමහර අයට දෙන ආදරේ ගන්න තේරෙන්නේ නැහැ. ඒ නිසා මේගොල්ලන් ඒ ආදරය ගැන ප්‍රශ්න කරගන්නවා හිතින්. මේ මෙච්චර ආදරයක් ඇයි මේ මට ලැබෙන්නේ? මේ මං වගේ කෙනෙක්ට මෙතන මොකක් හරි අවුලක් තියෙනවා. මෙතන මේ හොඳ දෙයක් නෙවෙයි දැන් මේ සිද්ධ වෙන්න යන්නේ. මෙයාට අනිවාර්යෙන් දෙම්මාව එපා වෙයි. මොකද මේ මම හොඳ රිලේෂන්ෂිප් එකකට හරියන කෙනෙක් නෙවෙයිනේ. අන්න ඔය වගේ විවිධ negative beliefs, negative thoughts මේගොල්ලන් තුල ඇති වෙනවා. ඉතින් මේ දේවල් වල ප්‍රතිඵලයක් විදිහට රිලේෂන්ෂිප් එක තුල ප්‍රශ්න ඇති වෙනවා. රිලේෂන්ෂිප් එක තුල දිගින් දිගටම එහෙම ප්‍රශ්න ඇති වෙද්දී මේගොල්ලන්ගේ අර මුලින් තිබ්බ විශ්වාසයන් තවත් කන්ෆර්ම් වෙනවා. ඒ කියන්නේ මාව හොඳ ආදරයකට සුදුසු නෑ කියන එක නැවතත් කන්ෆර්ම් වෙනවා. අවසාන කාරණය. ඒ තමයි childhood trauma නිසා පීඩා විඳපු සමහර පුද්ගලයන් තුළ දකින්න තියෙන මේ අහිතකර pattern එක තමයි ඒගොල්ලන් තුළ මේ over responsibility එකක් ඇති වෙනවා තමන්ගේ partnerගේ emotions fix කරන්න. ඒ කියන්නේ අර relationship එක fix කරන කෙනෙක් විදිහට manage කෙනෙක් විදිහට relationship එක තුළ කටයුතු කරන්න මේගොල්ලන් පෙළඹෙනවා. ඒ කියන්නේ හිතමු අනිත් කෙනාගේ emotions අනිත් කෙනාගේ ජීවිතයද ඒ හැම දෙයක්ම මැනේජ් කරන කෙනා විදිහට තමයි රිලේෂන්ෂිප් එක තුළ කටයුතු කරන්නේ. මේ தത്വෙට බොහෝ සෙයින් පත් වෙන ඔය පේරන්ටිෆිකේෂන් කියන தത്വයට ළමා කාලේදී මුහුණ දීලා තියෙන අය. ඒ කියන්නේ ඒගොල්ලන් කුඩා කාලේ ඉඳලම නිකන් අර වැඩිහිටි කෙනෙක් විදිහට තමයි ගොඩ නැගිලා තියෙන්නේ. කියන්නේ අර ළමයෙක් විදිහට නිදහසේ ගොඩ නැගිලා නැහැ. වගකීම් සහගත වෙලා තමන්ගේ ඉමෝෂන්ස් යටපත් කරගෙන අනිත් අයගේ ඉමෝෂන්ස් ෆික්ස් කරමින් අනිත් අයගේ ප්‍රශ්න වලට විසඳුම් දෙමින් තමයි ඒගොල්ලන් ගොඩ නැගිලා තියෙන්නේ. ඉතින් ඒකම රිලේෂන්ෂිප්ස් වලට ආවට පස්සෙත් අර ෆික්ස් කරන කෙනෙක් විදිහට මැනේජ් කෙනෙක් විදිහට අනිත් කෙනාගේ ලයිෆ් එක හරි විදිහට හදන්න කටයුතු කරන කෙනෙක් විදිහට කටයුතු කරන්න යොමු වෙනවා. ඉතින් මේ නිසා මේ රිලේෂන්ෂිප් එක තුල මේ රොමැන්ටික් පාර්ට්නර්ස්ලා දෙන්නෙක් විදිහට ඉන්නවට වඩා යම් පැටර්න් එකක් රිපීට් වෙනවා. නිකන් අර පේරන්ට් කෙනෙකුයි ළමයෙකුයි ඉන්නවා වගේ දෙයක්. ඉතින්
තමන්ගේ ළමා කාලයේදී විවිධ චයිල්ඩ්හුඩ් ට්‍රෝමා නිසා පීඩා විඳපු පුද්ගලයන් තුළ ඔය පැටර්න්ස් අපිට බොහෝ අවස්ථාවන් වලදී දකින්න තියෙනවා. ඉතින් මේ පැටර්න්ස් නිසා ඒගොල්ලන් තමන් වැඩිහිටි කාලයේදී ගොඩනගා ගන්න රිලේෂන්ෂිප්ස් වලදී විවිධ ගැටලු වලට මුහුණ දෙනවා, පීඩණයටපත් වෙනවා. මම මතක් කරන්න ඕන වැදගත්ම දෙයක් තමයි මේ හැමදේම පැටර්න්ස්. මම අර කලින් කතා කළා වගේ තමන් ඉගෙනගත්ත වැරදි පැටර්න්ස්. ඒ චයිල්ඩ්හුඩ් ට්‍රෝමා වලදී සර්වයිව් වෙන්න, ඒ දේවල් වලට ඇඩප්ට් වෙන්න තමන් ඉගෙනගත්ත පැටර්න්ස් වගේක් තමයි ඔය මම කතා කළේ. මේ පැටර්න්ස් කියන්නේ ඉගෙනගත්ත දේවල්නේ. ඒකේ තේරුම තමයි අපිට මේවා වෙනස් කරගන්නත් පුළුවන්. නැවත හරි දෙයක් ඉගෙන ගන්නත් පුළුවන්. ඉතින් මේ පැටර්න්ස් වෙනස් කර ගැනීම වෙනුවෙන් එහෙම නැත්නම් මේ චයිල්ඩ්හුඩ් ට්‍රෝමා වලින් හීල් වීම වෙනුවෙන් පළවෙනි පියවර තමයි මේවා හරියට හඳුනා ගන්න එක. ඒ කියන්නේ Taman relationships වල දිගින් දිගටම පීඩා විඳිනවා නම් ඔයා බලන්න ඕන මේ පැටර්න්ස් මොනවද Taman තුල තියෙන්නේ? කොයිතරම් දුරට මේ පැටර්න්ස් Taman තුල තියෙනවද? මෙන්න මේ හඳුනා ගැනීම තමයි පළවෙනි පියවර. ඉතින් මේ හැම දෙයකටම අදාළව ඔයා මොනවද කරන්න ඕන කියන එක සම්බන්ධයෙන් මම වෙන වෙනම ඔයගොල්ලන්ට කරුණු අරගෙන එන්නම්. ඊට අමතරව මේ චයිල්ඩ්හුඩ් ට්‍රෝමා වලින් හීල් වීම සම්බන්ධයෙන් රිලේෂන්ෂිප්ස් වල තියෙන ප්‍රශ්න විසඳා ගැනීම වෙනුවෙන් ඔයගොල්ලන් දැනගන්න කැමති දේවල් තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඒ දේවල් කමෙන්ට් කරගෙන යන්න. ඒ හැම දෙයකටම අදාළ විදිහට මම ඔයගොල්ලන්ට කරුණු අරගෙන එන්නම්. ඉතින් හැම වීක් එකකම Wednesday and Saturday ඔයාලට මේ වගේ mental health related දේවල් ගැන වීඩියෝස් අරගෙන එන්න මම බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ mental health related දේවල් ගැන දිගටම දැනගන්න mental health with Avishka channel එක subscribe කරලා තියාගන්න.